අපි අද රසට මාළු මිරිස් කරියක් හදන්නයි යන්නේ. සමහර අය නම් මාළු මිරිස් කන්න එච්චර කැමති නෑනේ සැරහින්දා. ඒ වුණාට හොඳට කිරි දාලා හදාගත්තම මේක හරිම රස කරි එකක්. මේකට අපිට ඕනේ මාළු මිරිස් කරල් 6ක්, මිටි කිරි කෝප්ප එකක්, 3-5 කුඩු මේස හැන්දා, කහ කුඩු තේ හැන්දා, උළුහාල් තේ හැන්දා, කුරුඳු පොතු ටිකක්, ලොකු රටලුණු ගෙඩියක්, කරපිංච කිනිත්තක්, රස පදමට ලුණු. ඉස්සෙල්ලම මාළු මිරිස් ටික මෙන්න මේ විදිහට මැදින් පලා ගන්න ඕනේ. මෙතනදී මාළු මිරිස් කරල දෙකට වෙන් වෙලා යනකම්ම පලා ගන්න එපා. මෙන්න මේ විදිහට එන්න තමයි කපා ගන්න ඕනේ. මේ විදිහට පලා ගත්තාම මාළු මිරිස් කරල ඇතුළටත් අපි දාන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික හොඳට අල්ලගෙන අපේ කරි එකේ රස වැඩි වෙනවා. දැන් අපි මේ මාළු මිරිස් ටික භාජනයට දාලා ඒකටම කරපිංච ටිකක් දාගමු. දැන් ලුණු ගෙඩිය තීනියට කපාගෙන මේකට දාගමු. ඊළඟට උළුහාල්, ලුණු, 3-5 කුඩු, කහ කුඩු, කුරුඳු පොතු ටික දාගමු. ඔයාලා මෙතනදී මතක තියාගන්න අපි මේකට අමු මිරිස්වත් මිරිස් කුඩුවක් දාන්නේ නැහැ. මොකද මාළු මිරිස් කොහොමත් ටිකක් සැරයිනේ. ඒක හින්දා වෙනමම තවත් මිරිස් දැම්මොත් එහෙම මේ කරි එකේ සැර වැඩි වෙයි. ඊළඟට අපි දාගත්ත ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මාළු මිරිස් කරල් වල ඇතුළටත් යන විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් අපි පොල් කිරි ටික දාගන්න ඕනේ. පොල් කිරි ටික දැම්මට පස්සෙත් මේක ටිකක් ලාවට කලවම් කරගමු. ඊළඟට භාජනයේ ලිපේ තියලා විනාඩි 15ක් 20ක් විතර උයා ගන්න. කරි එකේ දීගෙන එනකොට සැරින් සැරේ හැඳි ගන්නත් අමතක කරන්න එපා. මේ තියෙන්නේ අපේ මාළු මිරිස් කරි එක. ඔයාලත් මේ විදිහට මාළු මිරිස් හදලා බලන්නකෝ රස කොහොමද කියලා. මේ වගේ තවත් වීඩියෝස් බලා ගන්න අපේ channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා.